පුතා කතාව කියලා දුන්න විදිහට කරන්න. ඔයා කොලේ ගත්තා නේද? අද ළමා දින විශේෂ වැඩසටහනේ මීළඟ කතාව සඳහා ආරාධනය 4 ශ්‍රේණියේ පසින්දු රාමනායක. සියලු දෙනාගේම අවසරයි. පුතාගේ පිටි එක පිටු 80 කොටු රූල් පොත ෂැම්පූ එක සබන් දෙක පොල් තෙල්. මේ කොලේ අන්තිමට පසින්දුගේ අම්මා මෙහෙමත් ලියලා තියෙනවා. මේ ඔක්කොම ගන්න සල්ලි මදි නම් පුතාගේ කිරිපිටි එකයි පුතාගේ කොටු රූල් පොතයි විතරක් අරන් එන්න. බලන්න පසින්දු ගෙනාවේ වැරදි කොලයක් තමයි. හැබැයි ඒකේ තියෙනවා ඔයාලගේ අම්මලා තාත්තලා ඔයාලට කොච්චර ආදරෙයිද කියලා. දෙමව්පියන්ගේ කැපවීම සහ ආදරය දරුවන්ට ලස්සන ලෝකයක් ගොඩනගනවා. දරුවන්ට ලස්සන ලෝකයක් හදන්නට කැපවෙන දෙමව්පියන්ට ලෝක ළමා දිනය වෙනුවෙන් HNB Assurance අපගේ උත්තමාචාරය.